වෙලා ඉන්නේ. ඊට අමතරව කිත්තම් පවුව මෙලොකලන්නාව ඉරේවත්ත වෙන්නවත්ත උරුගොඩවත්ත ඒ සියලුම මධ්‍යස්ථානවලින් මේ ආපදා වෙච්ච අය මේ අපේ මධ්‍යස්ථානට ඇවිල්ලා ඉන්නේ. ඒතර ඒ සියලු දෙනාටම අපි ආරාධනා කරනවා ගෙවල් වලට මඩරෝලේ ගිහින් මේකට එන්න කියලා. මගේ වාසනාවේ මෙතන මේ වෙකේදී අපිට ප්‍රශ්න තියෙනවා අවශ්‍ය කරන බඩු භාණ්ඩ වගේක් තියෙනවා සනිපාරක්ෂක දේවල් ඕනේ ඇඳවල් තියෙනවා මෙට්‍රස් ටිකක් අවශ්‍යතාවය තියෙනවා ගෑන් දරුවෝ ඉන්නවා ප්‍රෙග්නන්ට් අම්මලා ඉන්නවා පොඩි දරුවෝ ඉන්නවා කිරිපිටි අවශ්‍යතාවයක් තියෙනවා බිස්කොට් පෝෂණ කෑම ටිකක් අවශ්‍යතාවයක් තියෙනවා අපිට අම්බවෙලි වියලිසලක අපි ව්‍යා ගන්න ඕනේ එතනදී ලොකු ප්‍රශ්න වර්ගයක් තියෙනවා අපිට ඔක්කොම විසඳ ගන්න බැරි වුණත් අපිට පුළුවන් මට්ටමින් උදව් කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඒතකොට ගෑනු දරුවෝ ඉන්නවා අම්මලා ඉන්නවා තාත්තලා ඉන්නවා චූටි දරුවෝ ඉන්නවා බේසික් කොට්ටුර මාරු කරගන්න ඇඳි වතවත් නැතුව වතුරට යට වෙලා ආපු අය ඉන්නවා. මොකද මේ අය අසරණ වෙච්ච අය නිසා මේ නිකුත් නැති අය නෙමේ ආපදාට ලක් වෙලා සියල්ල මතහැරලා මෙතනට ඇවිල්ලා ඉන්න නිසා මම ගොඩක් ආදරෙන් ගෞරවයෙන් මහජනයාගෙන් ඉල්ලීමක් කරනවා අපිට පුළුවන් කෙනෙක් ඉන්නවා නම් අපේ මේ කුර්ණිය විද්‍යාරමාවත විද්‍යාලේ ආපදා මධ්‍යස්ථානයේ මෙතන ඕනම කෙනෙකුට ඇවිල්ලා අපිට උදව් කරන්න ප්‍රථමාධාර අවශ්‍යයි බේත් අවශ්‍යයි මොකද එදිටි අම්මලා තාත්තලා අසනීප දරුවෝ ඉන්නවා එතකොට උපදින අසනීපේච්ච දරුවෝ ඉන්නවා මම එහෙම කිව්වට සමාව වෙන්න ඕනේ මොකද අපේ දරුවෝ ගැන මට විශේෂ අවධානයක් තියෙනවා මොකද මම අම්ම කෙනෙක් නිසා දරුවෝ ගැනත් බලන්න ඕනේ දෙමව්පියෝ ගැනත් බලන්න ඕනේ විශේෂ අවස්ථා ඇති දරුවෝත් ඉන්නවා මම සියලු දෙනාගේම ආදරෙන් ගෞරවයෙන් ඉන්නනේ අපිට පුළුවන් එකී උපරිම වලට පුළුවන් දෙයකින් එක පැන්වල පැත්තකින් හරි අපිට උදව් කරන්න අපේ මධ්‍යස්ථානයට ඇවිල්ලා අපේ කට්ටිය බලන්න ඊටාම රාත්‍රී ආහාරය අරගෙන දැන් ඉන්නේ අපි ඒක උදේට නැවතත් එයාලට ඉයලා කෑම ටික බෙදන්න. ඉතින් අපිට කෑම මේ වියලි සලාක වලට වැඩි පිසින ආහාර අම්මුවත් ගොඩක් හොඳයි. ගොඩක් ස්තුතියි. thank you ඔයාලට කරව දෙන්න තමයි. අපිට පුළුවන් ආකාරයට ඉස්සල්ලා මේ ප්‍රදේශවල අසමභාවයට පත් වී සිටින ජනතාවට ජාති ආගම් ભેදයෙන් තොරව සියලුම ජනතාවට සත්ව අපි උදව් උපකාර කළ යුතු අවස්ථාවක් ආපදාවට පත් වී සිටින මේ සියලුම අපගේ සහෝදරයවරු සහෝදරියෝ අපේ දෙමාපියෝ මේ සියලු දෙනා සඳහා අවශ්‍ය කරන බෙහෙත් වර්ග සනීපාරක්ෂක ද්‍රව්‍ය ඒ වගේම අවශ්‍ය කරන බෙඩ්ෂීට් තවත් නොයෙකුත් ද්‍රව්‍ය තිබෙනවා. ඒ වගේම පිසින ලද ආහාර විශේෂයෙන්ම මේ ප්‍රදේශයේ ජනතාවට අවශ්‍යයි. ඒවා ලබා දීම සඳහා සීටි සංවිධානයේ සමග ඔබ සියලු දෙනාම අත්වල බැඳ ගනිවි කියා අපි අපේක්ෂා කරනවා. ඉන්ෂාල්ලා මේ දැන් අපි සියලු දෙනාම ලක් වී තිබෙන පීඩාවට පත් වී තිබෙන අවස්ථාවේදී මනුෂ්‍යත්වයේ අපි උදාර කරගෙන මනුෂ්‍යත්වයේ පදනම් කරගෙන සියලු ජනතාවට සහයෝගය ලබා දීම සඳහා මේ අපි සියලු දෙනාම එකතු වී අවස්ථාවක් කරගනිමු. ஜஸாக்கல்லாஹ் ஹைரா. நம்ம அப்துல் ராசிக் சிலோன் பகுதி ஜமாத் சமிதானே மாலையில் இலங்கையில் ஏற்பட்ட மிக பாரிய வெள்ள அனர்த்தத்தின் காரணமாக இந்த பிரதேசத்தில் மக்கள் ஒரு பொதுவான ஒரு இடத்தில் தங்கி இருக்கின்றார்கள். சுமார் 200 மக்களுக்கு மேற்பட்டவர்கள் இங்கு இடம்பெயர்ந்து வந்திருக்கின்றார்கள். இவர்கள் அன்றாட வாழ்க்கையை இழந்து எந்த ஒரு மாற்று துணியும் இல்லாத நிலையில் இந்த இடத்தில் இருக்கக்கூடிய நிலையில் இவர்களுக்கான உணவு, சமைத்த உணவு, உலருணவு, மருந்து வகைகள் மற்றும் பெண்களுக்கு தேவையான விசேட தேவையுள்ள பிள்ளைகளுக்கு தேவையான பொருட்கள் என அனைத்து வகையான தேவைகளும் இங்கு காணப்படுகின்றன. பெட்ஷீட் அதே போன்று மெத்தைகள் போன்ற மிக முக்கியமான தேவைகள் இவர்களுக்கு இருக்கின்றது. சுமார் இருக்கக்கூடிய மக்கள் இன்றைய தினம் இவர்களுக்கு இப்ப இரவு உணவு வேலையை சிலோன் தௌஹீத் ஜமாத்தினால் ஏற்பாடு செய்யப்பட்டு அவர்களுக்கான உணவு கிடைக்கப்பட்டிருந்த நிலையில் நாளை அல்லது தொடர்ந்து இருக்கக்கூடிய 2-3 நாட்களுக்கும் இவர்களுக்கு தேவையான அனைத்து பொருட்களும் தேவையாக இருக்கின்றது. உடனடியாக உங்கள் பணத்தை எங்களுக்கு உங்கள் சதகாக்கள் ஜக்காத்களை அனுப்பி இவ்வாறான பிள்ளை மக்களுக்கு உதவி செய்யக்கூடிய ஒரு நிலையில் நீங்களும் இருந்து அந்த உதவிகளை எங்கள் மூலமாக அல்லாஹ் கொண்டு சென்று இருவரும் நன்மைக்கு உட்பட வேண்டும் என்று இந்த இடத்தில் கூறி உங்களது இந்த கீழே காணக்கூடிய கணக்கிலக்கத்துக்கு உங்களது சதகாக்கள் ஜக்காத்களை தந்துதவுமாறு அன்புடன் கேட்டுக்கொள்கின்றேன்.
10% நிலச்சாச்சு